Hello friends, ඔන්න ඉතින් සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකේ තවත් අලුත් වීඩියෝ එකට. ඉතින් YouTube කියන්නේ ඔයගොල්ලෝ කවුරුත් දන්න ඇප් එකක්. ඉතින් කට්ටිය කොහොමද මේ ඇප් එකට වීඩියෝ අප්ලෝඩ් කරන්නේ? ඉතින් ඒ වීඩියෝ අප්ලෝඩ් කරන්න කොහොමද channel එකක් හදාගන්නේ? අන්න ඒ channel එකක් හදාගන්න විදිය ගැන තමයි අද මම ඔයගොල්ලන්ට වීඩියෝ එකෙන් අරන් ආවේ. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ඔය දැන්ම subscribe කරලා ඔය පහළ තියෙන bell icon එක ක්ලික් කරන්න. ඊට පස්සේ මං වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕන ඔයගොල්ලෝගේ මේ පල්ලෙහාන් තියෙන මේ You කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරගෙන ඊට පස්සේ මේ view channel කියන ඔප්ෂන් එකට යන්න. හැබැයි ඔයගොල්ලන්ට මං ඒකට යන්න කලින් දෙයක් කියනවා. ඔයගොල්ලන්ට අලුත්ම account එකකින් මේ channel එක හදාගන්න ඕන නම් මේ switch account කියන එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට ඒ YouTube channel එක හදන්න ඕන account එක තෝරගෙන ඒක උඩ ක්ලික් කරගෙන ඒ account එකට යන්න. ඉතින් මං ඔයගොල්ලන්ට Gmail account එකක් හදන විදිය ගැන වීඩියෝ එකක් කරලා තියෙන්නේ. ඉතින් මං ඒ වීඩියෝ එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. ඉතින් යමු බලන්න මේ view channel එකට. ඔයගොල්ලෝ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි අරන් යන්නේ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මේ ඉස්සෙල්ලම කරන්න ඕන ඔයගොල්ලෝගේ channel එකේ settings ටික හදා ගන්න ඕන. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන උඩින් දා ගන්න පුළුවන් පෙන්සිල් කියලා පෙන්සිල් අයිකන් එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරගෙන ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී ඔයගොල්ලෝගේ channel එකේ නම දෙන්න පුළුවන්. ඊට පස්සේ හැන්ඩල් එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට කැමති ලෝගෝ එක දාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඊට පස්සේ මං මගේ සෙටින් ටික හදාගත්තා හරියට. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන කැමති ඩිස්ක්‍රිප්ෂන් එකක් දෙන්න පුළුවන්. ඉතින් අපේ චැනල් එක නම් හරි සෙටින්ග්ස් ටික. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් කොහොමද අපි චැනල් එකට වීඩියෝ අප්ලෝඩ් කරන්නේ කියන එක තමයි දැන් මං ඔයාලට කියන්නේ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මේ මෙතන පේනවා ක්‍රියේට් කියලා මැද ඔප්ෂන් එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඒගොල්ලන් ඔතනින් ඔයගොල්ලන්ට කැමති වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ කැමති වීඩියෝ එක තෝරගෙන ඔයගොල්ලෝ එන සෙටින්ග්ස් වලට නෙක්ස්ට් එහෙම දීලා ඔයගොල්ලෝ අන්තිමට මේ විදිහේ ඉන්ටර්ෆේස් එකට තමයි එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කැප්ෂන් your short කියන තැන ඔයගොල්ලෝ මොන වගේ වීඩියෝ එකක්ද දෙන්න යන්නේ කියලා මැසේජ් එකක් ටයිප් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විසිබිලිටි කියන එක පබ්ලික් දාගන්න. ඊට පස්සේ මේ පල්ලෙහාන් තියෙන මේ අප්ලෝඩ් ෂෝට් කියලා ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ අහලා ඇති මේ YouTube තුලින් කොහොම සල්ලි හොයන්න පුළුවන් කියලා. ඉතින් ඒ විදිහට සල්ලි හොයන්න පුළුවන්. හැබැයි ඒක YouTube channel එක පටන් ගත්ත ගමන්ම කරන්න බෑ. ඔයගොල්ලන්ගේ අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ්ලා 1000 ඉක්මවන්න ඕන. ඊට පස්සේ වොච් ටයිම් 4000ක්වත් ඕන. ඉතින් ඊට පස්සේ තමයි ඔයගොල්ලන්ට සල්ලි හම්බෙන්නේ. යාළුවනේ මේ විදිහට තමයි ඔයාටම කියලා හරියටම YouTube channel එක හදාගන්නේ. ඉතින් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති කොච්චර ලේසියිද කියලා. ඉතින් අද වීඩියෝ ගැන මොකද හිතෙන්නේ කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන් යන්න. ඉතින් අද මම එනවා සුබ සුබ දවසක්.